وتسنا وكل مكل وداسنا وجلو سدقو مي اوبنل مالبويا نتبلو إلهي سرنجنا وامسد بالكا منجلا متلان وين ايبون جوتي راسيك راسيكا ويني ادت مامو غولون سنسان جوتي بالان وينوين جوتي بالان جي نغنيي جي ديانيي අපි බට්ටි නංගිව කැඳවගෙන ආවා මේ තොරතුරු ටිකක් දැනගන්න මාමා ගැන මෙයා තමයි අපේ ජෝතිපාලයන්ට ජෝතිපාලයන්ගේ අම්මා ආච්චි සමග එකතු වෙලා ජෝති මාමට කිරි එකක් හදලා ඉල්ලුවම පොල් කිරි එකක් හදලා දුන්නේ මැගී කිරි පැකට් එකෙන් පොල් කිරි පැකට් එකෙන් මෙයා තමයි කිරි එකක් හදලා මාමට දුන්නේ මෙයා මේ වගේ නෝටි ළමෙක් නෝටි වැඩ කරන කෙනෙක් මෙයා මේ හිටියට ඒ දවස්වල ජෝතිපාල මාත්‍යාගේ සිරිතක් තමයි ජෝතිපාල මාත්‍යා උදේ නැගිට්ටම අම්මා එනකම් බලන් ඉන්නවා අම්මා උදේට කෑම හදාගෙන කැඳ අරගෙන එනවා ඒ එනකම බට්ටි නංගිලත් එනවා ඒ වගේ මේගොල්ලන්ට ජෝති මාමා සල්ලි දෙනවා කෑම බීම ගන්න අයිස්ක්‍රීම් ගන්න කෙසෙල් ගෙඩි ගන්න ඒවත් සුන්දර කතා තියෙනවා ආච්චිට දෙන්නේ ආච්චි කොහොමද ගේන්නේ ආච්චි කොහොමද ඉවම ඒගොල්ලන්ගෙන්ම ඔයාලට තොරතුරු දෙන්නම් ජෝතිපාලයන් වෙනුවෙන් උපහාර කරන සම්මාන පුදන සියලුම දෙනාට බට්ටිනංගී විශේෂ ස්තුතියක් කරලා තිනවා මේ වොයිස් කට් එකත් ඔයගොල්ලෝ හැම දෙනාම අහන රස විඳින්න ඉදිරි කාලෙදී ආදරණීය ජෝති රසික රසිකාවියන් වෙනුවෙන් සුන්දර තොරතුරු මම රැගෙන ඉන්නම් ජෝතිපාල පවුලේ උදවියත් සමඟ මම ලංකාවේ නෙවෙයි ඉන්නේ නැත්තම් මම අපේ බට්ටිනංගීගෙන් රස කතා තිනවා මාමත් එක්ක වෙච්ච සිදුවීම් මම ලංකාවට ආපු දවසක ඔයගොල්ලන්ට වීඩියෝ ක්ලිප් එකක් ඉදිරිපත් කරන්නම් ඒ සියලු විස්තර සමග දැනට මම නවතිනවා ඔබලට බොහොම ස්තුතියි මම සුමල් ප්‍රනාන්දු මම එච්.ආර්. ජෝතිපාලයන්ගේ දෙවනි නැගණිය ප්‍රේමලතා ඇතිරිමාන මගේ අම්මා දෙවනි නැගණියගේ බාලම දුව මම චන්දිමා ඇතිරිමාන අද මගේ මාමගේ 88 වෙනි උපන්දිනය ඔහු ජීවත් හිටියනම් අදට වයස අවුරුදු 88ක් ඔහු අවුරුදු 51කින් මිය ගියා නමුත් මේ දක්වා මම හිතන්නේ කිසිම පිටරටක හෝ ශ්‍රී ලංකාවේ හෝ දේශපාලඥෙක්වත් මේ තරම් සමරන්නේ නැහැ ඉතින් ඒ මොකද ඔහුගේ තිබුණ ගීතවත් බවත් ඔහුගේ තිබු මානුෂීය ගතිගුණ නිසාත් ඔහුගේ පෙර පිනත් නිසා කියලා මම හිතනවා ඒ වගේම මම මේ රසික රසිකාවියන්ට ඔක්කොටම ස්තුති කරනවා මගේ මාමව මේ තරම් කාලයක් සිහිපත් කරනවට ඔහුව තව වසර අවුරුදු 100ක් දක්වාට අවුරුදු 100ක් දක්වා ඔහු සිහිපත් කරන හැම කෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා ඒකම මේ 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 පිටුව කරගෙන යන සුමල් අයියටත් ගොඩාක් ස්තුතියි ගොඩාක් පිං ඉතින් මාමේ ඔයාට නිවන් සුවයම ලැබේවා